Powell, an American politician, once said, "There are no secrets to success. It is the result of preparation, hard work, and learning from failure." Failure is a part of life, whether we like it or not. And it is the way we rise from failure that makes us stand above the rest. Pievaran pievara idirete yana me danuma soa yana gamane api adath sudanam wanne ITN satra smart mind prashna vicharathmaka wedasathana aarambha kirimatai. But before we dive right into the questions, let's first find out who our little contestants are for today. Tasanya Ronara, Gamini Jatika Pasala Gala. Rashmini Mahesha, Gamini Jatika Pasala Gala. Yashoda Madhubhashini, Kanishta Vidyalaya Gala. Dulita Chandira Ekanayaka, Highland Vidyalaya Maharagama. Dinuli Udamini, Yudha Hamuda Vidyalaya Panagoda. Vayanaka Thatsilu, Servatius Vidyalaya Makara. වසර 42ක් පුරාවට දැය දූ දරුවන්ට දැනුම බෙදා දුන් සතර ආයතනත් එක්ක තමයි ITN අපි ITN සතර ස්මාර්ට් මයින්ඩ් වැඩසටහන ඔබ වෙත ගෙනෙන්නේ. ඉතින් හැමෝටම කියන්න ඕනේ අපේ පුංචිම පුංචි පැංචන්ට තියෙනවා සතර පැංචා පුවත්පත්. ඒ වගේම පෙර පාසල් දරුවන්ට සමනල සතර තියෙනවා. පළවෙනි ශ්‍රේණියට සිඟිති සතර, දෙක ශ්‍රේණියට මිහිරි සතර, ඒ වගේම තුන්වෙනි ශ්‍රේණියට තියෙනවා ටිකිරි සතර, හතර ශ්‍රේණියට හතර සතර, පහ ශ්‍රේණියට පහ ශිෂ්‍යත්ව සතර තියෙනවා. ඒ වගේම 11 වෙනි ශ්‍රේණියට සාමාන්‍ය පෙළ සතර කියලා පුවත්පත් රාශියක් මාසිකව සතර ආයතනයේ වෙතින් ඔබ වෙත ගෙනෙනවා. ඉතින් බෙහෙවින්ම සූතිමන්ත වෙන ගමන් සතර ආයතනයේ හැමෝටම අපි ආරම්භ කරන්නට සූදානම් අද දිනේ ITN සතර ස්මාර්ට් මයින්ඩ් වැඩසටහන. ඉතින් අපිත් එක්ක අද එකතු වෙලා ඉන්නේ මේ පුංචි දුවල පුතාලා හැමෝම පහ වසර ශිෂ්‍යත්ව විභාගයට සූදානම් වෙන දුවල පුතාලා. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා අපි ප්‍රශ්න වලට හොඳට උත්තර දෙයි කියලා, ගොඩක් පාඩම් කරනවා ඇති කියලා හිතනවා මේ දවස්වල. ඉතින් පළමු ප්‍රශ්න වටේට අවතීන වන්නට මත්තෙන් අපි තියන්න සූදානම් වන්නේ දැන් අපේ තෝරා ගැනීමේ වටය. ඉතින් තෝරා ගැනීමේ වටෙන් තමයි අපේ මේ කුමන දුවද පුතාද පළමු ප්‍රශ්න වටේ මුලින්ම ප්‍රශ්න වලට උත්තර දෙන්නට අපි තෝරගන්නේ කියලා අපි තෝරගන්නේ අපේ සිලෙක්ෂන් රවුන්ඩ් එකකින්. ඉතින් ඊට අමතරව අපේ තෝරා ගැනීමේ වටේ ජයග්‍රාහකයා හෝ ජයග්‍රාහිකාවට ලකුණු 5ක් අතැතිව තමයි පළමු ප්‍රශ්න වටේට අවතීනවන්නේ. දෙවැනියට ලකුණු 4ක් හිමිවනවා, තුන්වැනියට ලකුණු 3ක්, හතරවැනියට ලකුණු 2ක් සහ පස්වැනියට 1 ලකුණකුත් අතැතිව තමයි පළමු ප්‍රශ්න වටේට අවතීනවන්නේ. So if all of us are ready, let's first look how we are going to conduct our selection round. All right, so we are ready to get started with our selection round. First, I'm going to tell you how the selection round is going to work, right? So we're going to show you four photographs in this television screen, and the four photographs will be named A, B, C, and D. And we're going to give you about 15 seconds. What you have to do is remember really well what A was, what B was, what C was, and what D was. ඉතින් ඔබට ලැබිච්ච කාලය අවසානයේ අපි මේ photographs හතර shuffle කරනවා. ඊට පස්සේ අපි ඔබට පොඩි කාලයක් ලබා දෙනවා ඒ පුළුවන් හැකි ඉක්මනට ඔබගේ පරිගණක තිරේ ඒ චාරුප හතර මුලින් තිබු අනුපිළිවෙලට සකස් කරන්නට ඕනේ. සකස් කරලා submit කියන button එක press කරන්න ඕනේ. ඉතින් මේ ක්‍රියාවලිය මුලින්ම කරන දරුවා තමයි තෝරගැනීමේ වටේ ජයග්‍රාහකයා හෝ ජයග්‍රාහිකාව බවට පත්වන්නේ. හැමෝටම තේරෙනවද මොකද කරන්න ඕනේ කියලා? Right, so if everyone understands how the selection round is going to work, I'm going to request all of you to touch your screen once and log into the system so that we can start our selection round. All right, so all of us have successfully logged into the system now. Now, I want all of you to take a look at this screen. We're going to show you the four photographs now, A, B, C, and D. A, Basilica Devasthanaya, B, Koneshwaram Kovila, C, Kalani Viharaya, D, Rathupalliya. අපි උඹට අපර 15ක් ලබා දෙනවා. හොඳට මතක තබා ගන්න A කුමක්ද, B කුමක්ද, C කුමක්ද, D කුමක්ද කියලා. All right, so your time is up. Now what we're going to do is we're going to shuffle the four photographs and then show them to you again. So as soon as you can, put them back in its correct order in the computer screen in front of you, right? So here are the four shuffled photographs. මුලින් තිබු අනුපිළිවෙලට හැකි ඉක්මනින් ඔබගේ පරිගණක තිරයේ මේ චාරුප හතර සකස් කරලා submit කියන button එක press කරන්න. All right, so all of us have successfully submitted the answers. We're going to see who the winner is of our selection round. But before that, we're going to take a short commercial break. We'll be right back. Stay with us.
Welcome back. You're here with us at the ITN Satra Smart Mind Quiz program. We have just concluded our selection round, and now we're going to take a look at what the answer was for our selection round. All right, so that's how our little girls and boys submitted their answers in our selection round. Right now, we're going to take a look at who has won the selection round today at ITN Satra Smart Mind Quiz program. හොඳයි ඉතින් ලකුණු පහකුත් අරගෙන අපේ තසන්නයා දුව තමයි අද තෝරා ගැනීමේ වටේ ජයග්‍රාහිකාව බවට පත් වෙලා තියෙන්නේ. ඉතින් තසන්නට තමයි අවස්ථාව තියෙන්නේ අපේ පළමු ප්‍රශ්න වටේ මුලින්ම ප්‍රශ්න කටලයක් තෝරා ගැනීමේ අවස්ථාව හිමිවන්නේ අපේ තසන්නයා දුවට. ඉතින් අපේ පළමු ප්‍රශ්න වටේට තමයි දැන් අවතීර්ණ වන්නට සූදානම් වන්නේ. අපි මුලින්ම බලමු අපේ පළමු වටේ ප්‍රශ්න වලට අපේ දරුවන් කොහොමද උත්තර දෙන්න ඕනේ. ඒ වගේම අතිරේක ප්‍රශ්න මොනවද ලැබෙන්නේ? ඒවට ලකුණු කොහොමද ලැබෙන්නේ කියලා අපි මුලින්ම බලලා ඉමු. ITN Satra Smart Mind වැඩසටහනේ පළමු ප්‍රශ්න වටේ ආරම්භ කිරීමට තමයි අපි දැන් සූදානම් වන්නේ. ඉතින් මුලින්ම කියන්න ඕනේ අපේ පළමු ප්‍රශ්න වටේ ජයග්‍රාහකයා හෝ ජයග්‍රාහිකාවට රුපියල් 3000ක මුදල් තියාගයක් අපි ලබා දෙනවා ITN ආයතනයෙන්. ඒ වගේම දෙවන ස්ථානයට පත් වන දුව හෝ පුතාට රුපියල් 2000ක මුදල් තියාගයක් හිමිවනවා. 3-4 වන ස්ථානවලට පත් වන දුවල පුතාලට රුපියල් 1500 බැගින් මුදල් තියාගයක් හිමිවනවා. ඒ වගේම 5-6 වන ස්ථානවලට පත් වන දුවල පුතාලට රුපියල් 1000ක මුදල් තියාගයක් බැගින් හිමිවනවා කියලාත් කියන්න ඕනේ. මයිතින් අපි දැන් සෝදානම් අපේ පළමු ප්‍රශ්න වටේට අවතින්න වන්නට මම මුලින්ම කියලිනා කොහොමද පළමු ප්‍රශ්න වටේට ඔයගොල්ලෝ උත්තර දෙන්න ඕනි කියලා. ඉතින් අපේ පළමු ප්‍රශ්න වටේ මූලික ප්‍රශ්න තුනක් තියෙනවා. පළමු ප්‍රශ්නෙට ලකුණු 5ක් හිමිවනවා. දෙවන ප්‍රශ්නෙට ලකුණු 10ක්. ඒ වගේම තුන්වෙනි ප්‍රශ්නෙට ලකුණු 15ක් හිමිවනවා. මීට අමතරව ඔයගලන්ට තියෙනවා අතිරේක ප්‍රශ්න දෙකකුත් ලබා ගන්න පුළුවන්. මේ අතිරේක ප්‍රශ්න වලට ඔයගලන්ට වැඩි ලකුණු ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන් හරියට උත්තර දුන්නොත්. පළමු අතිරේක ප්‍රශ්නෙට ලකුණු 20ක් ගන්න පුළුවන්. දෙවෙනි අතිරේක ප්‍රශ්නෙට ලකුණු 30ක් ගන්න පුළුවන්. හැබැයි වැරදුනොත්ින් ඒ ලකුණු ප්‍රමාණයම අඩු වෙනවා කියලාත් මතක තබා ගන්නට ඕනේ. ඊට අමතරව මේ අතිරේක ප්‍රශ්න උගලන්ට ලබා ගන්න පුළුවන් පළවෙනි ප්‍රශ්නයට සහ තුන්වෙනි ප්‍රශ්නයට අවසානයේදී පමණයි. ඉතින් හොඳට හිතලා බලලා තමන්ගේ ලකුණු බලලා වැඩි ලකුණු ප්‍රමාණයක් එකතු කරගන්න තීරණය කළා. ඔබට අවස්ථාව තිබෙනවා ඔබ කැමතිනම් අතිරේක ප්‍රශ්න වලට උත්තර දෙන්නට අවස්ථාව තිබෙනවා. ඉතින් හැමෝටම තේරුණාද කොහොමද ප්‍රශ්න වලට උත්තර දෙන්න ඕනේ කියලා? Alright, so I think everyone is ready to get started with our first round of questions. Our winner of our selection round was Tasanya. So Tasanya has the opportunity of selecting whichever the set of questions that she likes. I think Tasanya, ඔබ කැමති කුමන ප්‍රශ්න කටලේ තෝරගන්නද අද පළමු ප්‍රශ්න වටේ? දෙක. හොඳයි. Tasanya තෝරගන්නේ දෙවනි ප්‍රශ්න කටලේ. අපි බලමු එහෙනම් Tasanyaට ලැබෙන පළමුවෙනි ප්‍රශ්නය කුමක්ද කියලා. රාත්‍රියට පිපෙන මල් වර්ගයක් නොවන්නේ A සේපාලිකා මල්ලය B මානෙල් මල්ලය C ඇක්ටේරියා මල්ලය B B කියලා අපිට ඉක්මනටම උත්තරේ දෙනවා. තව තප්පර 8ක් ඉතුරු වෙලා තියෙනවා. අපි බලමු ඇගේ උත්තරේ හරිද වැරදිද කියලා. තමයි අපිට ලබා දීලා තියෙන්නේ ලකුණු 5ක් එකතු කර ගන්නවා. දැන් තසැනට අවස්ථාව තිබෙනවා ඔබ කැමතිනම් අතිරේක ප්‍රශ්නයක් වෙත යොමු වන්න. කැමතිද? කැමති. එකද දෙකද? එක. හොඳයි. තසන තෝරගන්නවා පළවෙනි අතිරේක ප්‍රශ්නය. අපි බලමු තසනට හම්බ වෙන පළවෙනි අතිරේක ප්‍රශ්නය කුමක්ද කියලා. ලෝක පරිසර දිනය යෙදෙන්නේ A ජූනි 1 වෙනිදාටය B ජූනි 5 වෙනිදාටය C ජූනි 20 වෙනිදාටය B B කියලා නැවතත් අපිට ඉක්මනට උත්තරේ දෙනවා. අපි බලමු හරි උත්තරේද අපිට ලබා දීලා තියෙන්නේ කියලා. නැවතත් අපිට නිවැරදි පිළිතුරු තමයි ලබා දීලා තියෙන්නේ. ඉතින් තසන්නට ලකුණු 20ක් එකතු වෙනවා මේක අතිරේක ප්‍රශ්නයක් හින්දා. අපි බලමු එහෙනම් තසන්නට ලැබෙන දෙවනි ප්‍රශ්නය කුමක්ද කියලා. සුදු නෙළුම පළාත් පුෂ්පයේ ලෙස ඇත්තේ A බස්නාහිර පළාතටය B මධ්‍යම පළාතටය C උතුරු මැද පළාතටය A A කියලා අපිට උත්තරේ ලැබෙනවා. අපි බලමු කාලය ඉවරුනාම හරි උත්තරේද අපිට ලබා දීලා තියෙන්නේ කියලා. නැවතත් අපිට නිවැරදි පිළිතුර තමයි ලබා දීලා තියෙන්නේ. තවත් ලකුණු 10ක් එකතු කර ගන්නවා. එහෙනම් අපි බලමු ඔබට ලැබෙන තුන්වෙනි ප්‍රශ්නය කුමක්ද කියලා. පැරණි ධාන්‍ය මිනුම් කටයුතු වලදී සේරු 32ක ප්‍රමාණය හඳුන්වන ලද්දේ A නැලිය ලෙසය B බුසල ලෙසය C මුට්ටයක් ලෙසය B B කියලා අපිට උත්තරේ හම්බ වෙනවා. අපි බලමු හරි උත්තරේද දීලා තියෙන්නේ කියලා. නැවතත් අපිට නිවැරදි පිළිතුර තමයි ලබා දීලා තියෙන්නේ. තසන්නේ අපිට දැනට
ඇයට හාමිච්ච ප්‍රශ්න සියල්ලටම නිවැරදි පිළිතුරු තමයි ලබා දීලා තින්නේ. තව එක අතිරේක ප්‍රශ්නයක් ඉතුරු වෙලා තියෙනවා. කැමතිද ලබා ගන්න? ඔව්. හොඳයි. ඔබට ලැබෙන එහෙනම් දෙවැනි අතිරේක ප්‍රශ්නය මෙන්න මේක. හොඳට හිතලා බලලා උත්තර දෙන්න. හරි ගියොතින් ලකුණු 30ක් එකතු කර ගන්න පුළුවන්. මාතලේ දිස්ත්‍රික්කයේ අයත් වන්නේ කුමන පළාතටද? A. ඌව පළාත B. වයඹ පළාත C. මධ්‍යම පළාත C. C කියලා අපිට උත්තරේ ලබා දෙනවා. අපි බලමු උත්තරේ හරිද වැරදිද කියලා. ඉතාමත් සාර්ථකව නිවැරදි පිළිතුර ලබා දීලා ලකුණු 30ක් එකතු කර ගන්නවා තස්සන්නයා. ඉතාමත් විශේෂයත් ලැබිච්ච ප්‍රශ්න සියල්ලටම නිවැරදි පිළිතුර ලබා දීලා දැන් ලකුණු පුරුවේ ලකුණු 85ක් කියලා තමයි සඳහන් වෙලා තියෙන්නේ. මේ ළඟට ඉන්නවා අපේ රශ්මිනී දුව. රශ්මිනී දුව ඔයා කැමති කුමන ප්‍රශ්න කටලෙ තෝරගන්නද? 1 3 4 5 6 ප්‍රශ්න කටලෙ ඉතුරු වෙලා තියෙනවා. 1 1 හොඳයි රශ්මිනී තෝරගන්නවා පළවෙනි ප්‍රශ්න කටලෙ අපි බලමු එහෙනම් රශ්මිනීට හම්බ වෙන පළවෙනි ප්‍රශ්නය කුමක්ද කියලා. හෙන්දි රික්කා මල් පිපෙන්නේ A උදේටය B සවසටය C රාත්‍රියටය B B කියලා අපිට උත්තරේ හම්බ වෙනවා. අපි බලමු උත්තරේ හරියද වැරදිද කියලා. තව තප්පර 6ක් ඉතුරු වෙලා තියෙනවා. ලබා දීලා තින්නේ. ඉතින් ලකුණු 5ක් එකතු කර ගන්නවා. දැන් රශ්මිනී කැමතිද අතිරේක ප්‍රශ්නයක් වෙත යමු වන්න? ඔව්. හොඳයි. ඔබට අවශ්‍ය නම් අතිරේක එක ගන්න පුළුවන්, අවශ්‍ය නම් අතිරේක දෙක ගන්න පුළුවන්. කැමති මොකටද? 1. 1. හොඳයි. පළවෙනි අතිරේක ප්‍රශ්නය බලමු මොකද්ද ප්‍රශ්නය කියලා. ලෝක ළමා හා වැඩිහිටි දිනය යෙදී ඇත්තේ A. ඔක්තෝබර් 1 වෙනි දාටය B. ඔක්තෝබර් 6 වෙනි දාටය C. ඔක්තෝබර් 10 වෙනි දාටය A. ඒ කියලා අපිට උත්තරේ ඉක්මනට ලබා දෙනවා. තව තප්පර 7ක් ඉතුරු වෙලා තියෙනවා. අපි බලමු කාලය ඉවරුනාම හරි උත්තරේ මොකක්ද කියලා. විතර තමයි අපිට ලබා දීලා තියෙන්නේ. ඉතින් ලකුණු 20ක් එකතු කර ගන්නවා මේ අතිරේක ප්‍රශ්නයක් නිසා. ඔබට ලැබෙන දෙවැනි ප්‍රශ්නය මෙන්න. ලංකාවේ අවසාන අග්‍රාණ්ඩුකාරවරයා ලෙසත් පළමු විධායක නොවන ජනාධිපතිවරයා ලෙසත් කටයුතු කළේ A. J.R. ජයවර්ධන මහතාය B. ඔලිවර් ගුණතිලක මහතාය C. විලියම් ගොපල්ලව මහතාය C. C කියලා රශ්මිනී අපිට උත්තරේ දෙනවා. අපි බලමු උත්තරේ හරිද වැරදිද කියලා. වැරදි පිළිතුර තමයි ලබා දීලා තියෙන්නේ. ඉතින් තවත් ලකුණු 10ක් එකතු කර ගන්නවා. ඔබට ලැබෙන තුන්වෙනි ප්‍රශ්නය මෙන්න. සැතපුම් 16ක දුර සමාන වන්නේ A. ගව්වටය B. මයිලකටය C. යොදුනකටය ඒ කියලා රශ්මිනී අපිට උත්තරේ දෙනවා. අපි බලමු උත්තරේ මොකක්ද කියලා කාලේ ඉවරුනාම. මේ අවස්ථාවේ අපිට නිවැරදි පිළිතුර නෙමේ ලබා දීලා තියෙන්නේ. නිවැරදි පිළිතුර විය යුත්තේ C. යොදුනකට තමයි නිවැරදි පිළිතුර විය යුත්තේ. ඉතින් ඔබට තුන්වෙනි ප්‍රශ්නෙට ලකුණු හම්බ වෙන්නේ නැහැ. නමුත් රශ්මිනීට ඉතුරු වෙලා තියෙනවා එක අතිරේක ප්‍රශ්නයක් ඉතුරු වෙලා. ඔබ කැමති නම් ගන්න පුළුවන්. කැමතිද? කැමති. හොඳයි. එහෙනම් අපි බලමු රශ්මිනීට ලැබෙන දෙවැනි අතිරේක ප්‍රශ්නය කුමක්ද කියලා. එංගලන්තයේ හැරුණුකොට රටේ ප්‍රධාන භාෂාව ලෙස ඉංග්‍රීසි භාෂාව භාවිත කරන තවත් රටවල් දෙකක් වන්නේ A. ඕස්ට්‍රේලියාව හා ඇමරිකා එක්සත් ජනපදයයි B. හංගේරියාව හා කොලොම්බියාවයි C. ස්වීඩනය හා ස්විට්සර්ලන්තයයි ඒ කියලා අපිට රශ්මිනී උත්තරේ දෙනවා. අපි බලමු අතිරේක ප්‍රශ්නෙට ලකුණු 30ක් හම්බ වෙයිද අහිමි වෙයිද කියලා. තමයි රශ්මිනී අපිට දීලා තියෙන්නේ. ඉතින් තවත් ලකුණු 30ක් එකතු කරගත්තා. ලකුණු පූර්වයේ ලකුණු 69ක් විදියට තමයි රශ්මිනී දැන් සඳහන් වෙලා තියෙන්නේ. ඇයට ලැබිච්ච ප්‍රශ්න අවසාන ඉතාමත් සාර්ථකව අපේ පළමු තරගකරුවන් දෙදෙනාම උත්තර ලබා දුන්නා. මේ ළඟට ඉන්නවා අපේ යශෝදා දුව. යශෝදා ඉතුරු වෙලා තියෙනවා 3 4 5 6 කියන ප්‍රශ්න කටල. ඔබ කැමති කුමන ප්‍රශ්න කටලයකට? 3 3. යශෝදා තෝරගන්නවා තුන්වෙනි ප්‍රශ්න කටලේ. අපි බලමු එහෙනම් යශෝදට හම්බ වෙන පළවෙනි ප්‍රශ්නය කුමක්ද කියලා. විශාල ගස්වල අතු දෙබල් ආදියේ වැවි ඇති මල් පිපෙන ශාක වර්ගයකි. A. කානේෂන් B. සීනියාස් C. ඕකිඩ් A. A කියලා තමයි අපිට උත්තරේ හම්බ වෙන්නේ. අපි බලමු උත්තරේ හරිද වැරදිද කියලා. නිවැරදි පිළිතුර නෙමේ ලැබිලා තියෙන්නේ. නිවැරදි පිළිතුර විය යුත්තේ C. ඕකිඩ් තමයි නිවැරදි පිළිතුර විය යුත්තේ. පළමු ප්‍රශ්නයට ඔබට ලකුණු හිමිවන්නේ නැහැ. නමුත් දැන් ඔබට අවස්ථාව තිබෙනවා කැමැතිනම් අතිරේක ප්‍රශ්නයක් ලබා ගන්න. කැමතිද? අතිරේක 1ද 2ද? 1. හොඳයි. පළවෙනි අතිරේක ප්‍රශ්නය අපි බලමු. පළවෙනි අතිරේක ප්‍රශ්නය මොකක්ද කියලා. ලෝක බාලදක්ෂ දිනය යෙදෙන්නේ A. ජනවාරි 1 වෙනිදාටය
බී පෙබරවාරි 23 වෙනි දාටය සී මාර්තු 8 වෙනි දාටය සී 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 කියලා තමයි අපිට උත්තරේ හම්බ වෙන්නේ අපි බලමු හරි උත්තරේද වැරදි උත්තරේද අපිට දීලා තියෙන්නේ කියලා නිවැරදි පිළිතුර නෙමෙයි අපිට මේ අවස්ථාවේ ලැබිලා තියෙන නිවැරදි පිළිතුර විය යුත්තේ බී පෙබරවාරි 22 වෙනි දාට තමයි ලෝක බාල ද්‍යක්ෂ දිනේ යෙදිලා තියෙන්නේ ඉතින් ඔබට ලකුණු 20ක් අහිමි වෙනවා මේක අතිරේක ප්‍රශ්නයක් නිසා අපි බලමු ඔබට ලැබෙන දෙවනි ප්‍රශ්නයේ කුමක්ද කියලා සූදානම්ද ගුරුළු රාජ මල පලාත් පුෂ්පයේ ලෙස ඇත්තේ ඒ ඌව පලාතටය බී සබරගමු පලාතටය සී උතුරු පලාතටය බී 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 කියලා තමයි අශෝද අපිට උත්තර දෙන්නේ අපි බලමු උත්තරේ හරිද වැරදිද කියලා නිවැරදි පිළිතුර නෙමෙයි ලබා දීලා තියෙන්නේ නිවැරදි පිළිතුර විය යුත්තේ ඒ කියන්නේ ඌව පලාත තමයි නිවැරදි පිළිතුර විය යුත්තේ ඔබට තව ප්‍රශ්න දෙකක් ඉතුරු වෙලා තිනවා අපි බලමු ඔබට ලැබෙන තුන්වෙනි ප්‍රශ්නය කුමක්ද කියලා විදුලිය පිළිබඳ කටයුතු වලදී මිනුම් ඒකකයක් නොවන්නේ ඒ ඇම්පියර් ය බී වෝල්ට් ය සී කැලරිය තව තප්පර පහක් තියෙනවා මී बी के समय आप उत्तरे हम आप बलम आगे उत्तरे हरद वरदरद पिलुतर ने मे अवस्था तब लभला निवरद पिलुतर विय युते सी कैलरी तमाय निवरद पिलुतर विय युते ओबट तव इक अतिरेक प्राश्न यशोद इतुला नव क्षमती दबागान हरि ज्योति लखनु तिहा इकत करगान पुलवा क्षमती होंगे अभी बलम ओबट लभ देवनी अतिरेक प्राश्न कुमार खेल संगीतट अधिपति देवियान लेस सलखेन्े ए लक्ष्मी देवियाय बी सरस्वती देवी आई सी पक्तिनी देवी आई ए ए ए කියලා අපිට උත්තරේ හම්බ වෙනවා අපි බලමු ඇගේ උත්තරේ හරිද කියලා කාලේ ඉවර වෙනකොට නිවැරදි පිළිතුර නෙමේ ලැබිලා තියෙන්නේ නිවැරදි පිළිතුර විය යුත්තේ යශෝදා බී सरस्वती देवी තමයි සංගීතයට අධිපති දිවියන් ලෙස සැලකෙන්නේ. ඉතින් මේ ප්‍රශ්නෙට ඔබට ලකුණු 30ක් අහිමි වෙනවා මේ කතරේක ප්‍රශ්නයක් හින්දා අපි බලමු ඊළඟ ප්‍රශ්න වටේදී කොහොමද උත්තර දෙන්නේ කියලා යශෝද. නමුත් අපි දැන් අපේ දරුවන් 3 දෙනෙක් පළමු ප්‍රශ්න වටේ ප්‍රශ්න වලට උත්තර දීලා අවසන්. තවත් 3 දෙනෙක් ඉන්නවා උත්තර දෙන්න. But before that we are going to take a short commercial break. When we come back we'll be here with you with more questions for the rest of them. We'll be sure to come back in a little bit. So stay with us. We'll be back. Welcome back. You're here with us at the ITN Satra Smart Mind Quiz program and we are halfway through our first round of questions. Three of our little girls and boys have already given their answers to the questions. We have three more students to go. So up next we have Vayanaka. Vayanaka, obati thruwala thiyenawa 4 5 6 kiyana prashna kattala 3ක්. ඔබ කැමති කුමන ප්‍රශ්න කට්ටලය තෝරගන්නද? 5. 5. හොඳයි. Vayanaka තෝරගන්නවා 5 වෙනි ප්‍රශ්න කට්ටලය. අපි බලමු වායනකට හම්බ වෙන පළවෙනි ප්‍රශ්නය කුමක්ද කියලා. මලක කොටස් පැහැදිලි කර ඉගැන්වීමට නිදර්ශකයක් ලෙස ගුරුවරුන් මුලින්ම යොදා ගන්නා මල වන්නේ ඒ. අරලියා මලය, බී ඕකිඩ් මලය, සී සපත්තු මලය. තප්පර 10ක් තියෙනවා. සී සී කියලා වායනක අපිට උත්තරේ දෙනවා. අපි බලමු කාලී වරුණාම හරි උත්තරේද අපිට හම්බ වෙලා තියෙන්නේ කියලා. තමයි අපිට දීලා තියෙන්නේ. ඉතින් ලකුණු 5ක් එකතු කර ගන්නවා. දැන් වායනකට අවස්ථාව තිබෙනවා කැමතිනම් අතිරේක ප්‍රශ්නයක් වෙත යමු වන්න. කැමතිද? ඔව්. අතිරේක එකද දෙකද? එක. එක. අතිරේක පළවෙනි ප්‍රශ්න බලමු මොකද්ද ප්‍රශ්නේ කියලා. යුද විරුවන් අනුස්මරණය කරන පොපි මල් දිනය යෙදී ඇත්තේ ඒ නොවැම්බර් 1 වෙනි දාටය, බී නොවැම්බර් 11 වෙනි දාටය, සී නොවැම්බර් 18 දාටය. මී බී කියලා වායනක අපිට උත්තරේ දෙනවා. අපි බලමු උත්තරේ හරිද කියලා. තව තප්පර 4ක් ඉතුරු වෙලා තියෙනවා. उत्तरे हम बल उत्तरे हरिद वेरदेद තමයි ලබා දීලා තියෙන්නේ. ඉතින් තවත් ලකුණු 10ක් එකතු කර ගන්නවා. ඔබට ලැබෙන තුන්වෙනි ප්‍රශ්නය මෙන්න.
නිෂ්පාදිත දිනය හා කල්ලිකුත් වීමේ දිනය අතර අඩුම කාල පරාසයක් ඇත්තේ මින් කුමන ආහාර ඇසුරුමේද? A. tin maalu B. margarine C. yogurt C. C කියලා නැවතත් අපි ඉක්මනටම උත්තරේ දෙනවා. තවත් අපර හතකුත් ඉතුරු වෙලා තියෙනවා. අපි බලමු ඔහුගේ උත්තරේ හරියද වැරදිද කියලා. उत्सवेंसेबर बी के आप उत्तरे लबा दिन वायन कपि बल खाली वो नाम उत्तरे हरिद बैर दिता किया प्रश्न පිපිරීමෙන් හෝ ස්පෝටනෙන් තම බීජ පතුරවන ශාකයකි A රබර් B දෙලුම් C හොර A A කියලා අපිට උත්තරේ හම්බ වෙනවා අපි බලමු උත්තරේ හරිද වැරදිද කියලා ඊළඟට පිළිතුර තමයි අපිට ලබා දීලා තියෙන්නේ ඉතින් ලකුණු 5ක් එකතු කර ගන්නවා දැන් ඔබට අවස්ථාව තිබෙනවා දිනුලි කැමති නම් අතිරේක ප්‍රශ්නයක් විතියමන ඔබට කැමති නම් අතිරේක එක ගන්න පුළුවන් නැත්නම් අතිරේක දෙක ගන්න පුළුවන් ඔබේ කැමැත්ත එක අතිරේක එක හොඳයි දිනුලි තෝරගන්නවා පළවෙනි අතිරේක ප්‍රශ්නය සිංහල භාෂා දිනය ලෙස සැලකෙන මාර්තු 2 වෙනිදා දිනක අප අතරින් වියෝ වූ විද්වතා වන්නේ A කුමාරතුංග මුනිදාසයන්ය B මහාචාර්ය එදිරිවීර සරච්චන්ද්‍රයන්ය C මහාචාර්ය සෙනරත් පරණවිතානයන්ය उत्तरे हम बाल उत्तरे हारित बैरदीत किया නිවැරදි පිළිතුර නෙමෙයි ලැබිලා තියෙන්නේ නිවැරදි පිළිතුර විය යුත්තේ A කුමාරතුංග මුනිදාසයන් තමයි නිවැරදි පිළිතුර විය යුත්තේ ඉතින් ඔබට ලකුණු 20ක් අහිමි වෙනවා අපි බලමු ඔබට ලැබෙන දෙවනි ප්‍රශ්නය කුමක්ද කියලා ශ්‍රී ලංකාවේ දිස්ත්‍රික්ක දෙක බැගින් අයත් වන පළාත් සංඛ්‍යාව A 2කි B 3කි C 4කි B B කියලා අපිට උත්තරේ හම්බ වෙනවා අපි බලමු තවත් අප්‍ර පහක් ඉතුරු වෙලා තියෙනවා නිවැරදි පිළිතුර නෙමෙයි ලැබිලා තියෙන්නේ නිවැරදි පිළිතුර විය යුත්තේ C 4කි තමයි නිවැරදි පිළිතුර විය යුත්තේ මෙන්න එහෙනම් බලමු ඔබට ලැබෙන තුන්වෙනි ප්‍රශ්නය කුමක්ද කියලා ගංගාව මුහුදට වැටෙන ස්ථානය හඳුන්වන්නේ A කලපෝ යනුවෙනි B නිම්නය යනුවෙනි C මෝය යනුවෙනි C C කියලා අපිට උත්තරේ හම්බ වෙනවා තවත් අප්‍ර 6ක් ඉතුරු වෙලා තියෙනවා धर्मपाल බී කියලා තමයි අපිට උත්තරේ ලැබෙන්නේ අපි බලමු උත්තරේ හරියද වැරදිද කියලා. ඊළඟට තමයි අපිට ලබා දීලා තියෙන ලකුණු 30ක් එකතු කර ගන්නවා. ඉතින් මේ ප්‍රශ්නෙත් එක්ක ඇයිට ලැබෙන ප්‍රශ්න පහ අවසානයේ ලකුණු 31ක් විදියට තමයි ලකුණු පූර්වය සටහන් වෙලා තියෙන්නේ. ඊළඟට ඉන්නවා අපේ තුලිත පුතාට තියෙනවා ඉතුරු වෙලා හතරවෙනි ප්‍රශ්න කට්ටලය. ඔබ සූදානම්ද අපිට ලැබෙන පළවෙනි ප්‍රශ්නයට? හොඳයි ඔබට ලැබෙන පළවෙනි ප්‍රශ්නය මෙන්න ගසක කඳේ දක්නට ලැබෙන මල් වර්ගයකි A සල් මල් B සපු මල් C නා මල් සල් මල් සල් මල් A කියලා තමයි අපිට උත්තරේ හම්බ වෙන්නේ අපි බලමු හරි උත්තරේද දීලා තියෙන්නේ කියලා තමයි අපිට ලැබිලා තියෙන්නේ දැන් අවස්ථාව තිබෙනවා තුලිත කැමති නම් අතිරේක ප්‍රශ්නයක් වෙත යමු වන්න කැමතිද හොඳයි අතිරේක එකද ගන්න දෙකද නැත්තම්
අතිරේක එක අතිරේක පළවෙනි ප්‍රශ්නය තමයි පුතා තෝරගන්න අපි බලමු එහෙනම් පළවෙනි අතිරේක ප්‍රශ්නය කුමක්ද කියලා අන්ධ වූ අයට සම්බන්ධ සුදු සැරයටි දිනය වන්නේ A ඔක්තෝබර් 10 වෙනිදාය B ඔක්තෝබර් 15 වෙනිදාය C ඔක්තෝබර් 20 වෙනිදාය D B කියලා තමයි අපිට උත්තරේ හම්බ වෙන්නේ අපි බලමු තව තප්පර 6ක් ඉතුරු වෙලා තියෙනවා सिंह रूपया उत्तरे हम हरी उत्तर නිවැරදි පිළිතුර නෙමේ ලැබිලා තියෙන්නේ නිවැරදි පිළිතුර විය යුත්තේ ඒ ඌව පළාත් කොඩිය තමයි නිවැරදි පිළිතුර විය යුත්තේ තින් ලකුණු හම්බ වෙන්නේ නැහැ ඔබට දෙවෙනි ප්‍රශ්නයට අපි බලමු ඔබට ලැබෙන තුන්වෙනි ප්‍රශ්නය කුමක්ද කියලා අඟල් 1ක දිග මිලිමීටර වලින් මැන්න විට A මිලිමීටර 2.5ක් පමණ වේ B මිලිමීටර 25ක් පමණ වේ C මිලිමීටර 250ක් පමණ වේ A ඒ කියලා තමයි අපිට උත්තරේ හම්බ වෙන්නේ අපි බලමු පුතාගේ උත්තරේ හරිද වැරදිද කියලා. නිවැරදි පිළිතුර නෙමේ අපිට ලැබිලා තියෙන්නේ නිවැරදි පිළිතුර විය යුත්තේ B මිලිමීටර 25ක් පමණ තමයි නිවැරදි පිළිතුර විය යුත්තේ. ඔබට ඉතුරු වෙලා තියෙනවා තුලිත තව එක අතිරේක ප්‍රශ්නයක් කැමතිද ලබා ගන්න? ඔව් හොඳයි. ඔබට ලැබෙන දෙවැනි අතිරේක ප්‍රශ්නය මෙන්න හොඳට හිතලා බලලා උත්තර දෙන්න. තම රටේ මුදල් ඒකකයේ ලෙස රුපියල් භාවිත කරන තවත් රටවල් දෙකක් වන්නේ A ඉන්දියාව හා බංගලිදේශයයි B මැලේසියාව හා තායිලන්තයයි C නේපාලය හා පකිස්තානයයි A ඒ කියලා අපිට උත්තරේ දෙනවා අපි බලමු උත්තරේ හරිද වැරදිද කියලා නිවැරදි පිළිතුර නෙමේ මේ අවස්ථාවේ ලැබිලා තියෙන්නේ නිවැරදි පිළිතුර විය යුත්තේ C නේපාලය හා පකිස්තානය තමයි නිවැරදි පිළිතුර. ඒත් එක්කම අපේ තරඟකරුවන්ගේ ප්‍රශ්න සියල්ලම අවසන්. තුලිත පුතාගේ ප්‍රශ්න අවසානයේ ඍණ 5ක් විදියට තමයි ලකුණු පුරුවේ ලකුණු සටහන් වෙලා තියෙන්නේ. ඉතින් මීළඟට තියෙන අපේ දෙවන ප්‍රශ්න වාටේ දෙවන ප්‍රශ්න වටේට යන්නට මතෙන් අපි බලලා ඉමු. පළමු ප්‍රශ්න වාටේ අපි දුවල පුතාලා ලකුණු වරන් තියෙන්නේ කොහොමද කියලා. ඔබ මේ එක්වි සිටින්නේ ITN සතර ස්මාර්ට් මයින් ප්‍රශ්න විචාරාත්මක වැඩසටහන සමගයි. ඉතින් අපි සතර ආයතනයත් එක්ක තමයි ITN සතර ස්මාර්ට් මයින් වැඩසටහන ඔබ වෙත ගෙනෙන්නේ. ඉතින් හැමෝටම මතක් කරන්න ඕනේ අපේ පෙර පාසලේ සිට සාමාන්‍ය පෙළ දක්වා දරුවන්ට සියලුම විෂයන් සඳහා විෂය නිර්දේශයට අනුව සැකසූ සතර වැඩපොත් දැන් ලබා ගන්න පුළුවන්. ඉතින් මෙම පොත් 077 88 77 603 077 88 77 603 අංකයට ඇමතීමෙන් හෝ WhatsApp පණිවිඩයක් එවීමෙන් කුරිය සේවාව මගින් ඔබට ලබා ගන්න පුළුවන්. ඉතින් අරගන්න කියවන්න දැනගන්න ජය ගන්න සතර බෙහෙවින්ම සූති අපේ සතර ආයතනයේට ITN අපිත් එක්ක අත්වල් බැඳගෙන මේ දුව දරුවන්ට දැනුම සම්පාදනය කිරීමට අපිත් එක්ක එකතු වීම සම්බන්ධයෙන්. So I have with me the results of our first round of questions and with a whopping 85 points, our dear Thasanya has emerged victorious in our first round of questions. She answered all her questions correct, answered them very confidently. So congratulations to you from all of us at ITN. ඉතින් Thasanya දුව තමයි අපේ පළමු ප්‍රශ්න වටේ ජයග්‍රාහිකාව බවට පත්වන්නේ. ලකුණු 85ක් එකතු කරගෙන සියලුම ප්‍රශ්න වලට නිවැරදි පිළිතුරු ලබා දීලා තියෙනවා. ඉතින් ITN අපෙන් රුපියල් 3000ක මුදල් ත්‍යාගයක් තියෙනවා අපේ Thasanya දුවට. ITN අපි හැමෝගෙම සුබපැතුම් එක්කන ගමන් රුපියල් 3000ක මුදල් ත්‍යාගයක් ඔබට මීළඟට වායනක තමයි අපේ පළමු ප්‍රශ්න වටේ දෙවන ස්ථානයට පත් වෙලා තියෙන්නේ වායනකත් සියලුම ප්‍රශ්න වලට නිවැරදි පිළිතුරු ලබා දුන්නා ලකුණු 82ක් එකතු කරගෙන දෙවන ස්ථානයට පත් වෙලා රුපියල් 2000ක මුදල් ත්‍යාගයක් අපෙන් ඔබට හිමිවනවා මීළඟට තුන්වන ස්ථානයට පත් වෙලා තියෙන අපේ රශ්මිනී දුව ලකුණු 69ක් එකතු කරගත්ත රුපියල් 1500ක මුදල් ත්‍යාගයක් අපෙන් ඔබට දැන් මම පිරිනමනවා හතරවන ස්ථානයට පත් වුණේ අපේ ඩිනුලි දුව ඩිනුලිට ලකුණු 31ක් හම්බ වෙලා තියෙනවා රුපියල් 1500ක මුදල් ත්‍යාගයක් මගේ අතේ තියෙනවා ඔයාටත් පස්වන ස්ථානයට පත් වුණේ අපේ තුලිත පුතා ඍණ 5ක් තමයි ලකුණු පුරුවේ ලකුණු සටහන් වෙලා තිබෙයි රුපියල් 1000ක මුදල් ත්‍යාගයක් තියෙනවා ඔබට ITN ආයතනයෙන්
මීළඟට 6 වෙනි ස්ථානෙට පත්ුනේ අපේ යශෝදා දුව. යශෝදා දුවට රුපියල් 1000ක් මුදල් තෑගයක් මාගේ අතේ තියෙනවා. ITN අපි හැමෝගෙම සුබ පැතුම් එක්කනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ පළමු ප්‍රශ්න වාටේ අවසානයට පත් වෙන්නේ. But coming up next, we have our second round of questions as well. So we're going to see how our little children need to answer questions in the second round. They have it's sort of like a little board game, snakes and ladders. So we're going to tell you a little bit more of how the second round of questions is going to work at ITN Satara Smart Mind Quiz Program. Let's take a look. දෙවන ප්‍රශ්න වාටේ ආරම්භ කරන්නට කලින් මම කියන්න ඕනේ අපේ දෙවන ප්‍රශ්න වාටේ නැත්නම් අද දිනේ වැඩසටහන ජයග්‍රහණය කරන දුවට හෝ පුතාට සතර ආයතනයෙන් රුපියල් 10000ක මුදල් තියාගයක් හිමිවනවා. ඒ වගේම ITN ආයතනයෙන් රුපියල් 5000ක මුදල් තියාගයක්ත් හිමිවනවා. ඒ වගේම දෙවන ස්ථානයේ ගන්න දුව හෝ පුතාට ITN ආයතනයෙන් රුපියල් 3000ක මුදල් තියාගයක් හිමිවනවා. ඒ වගේම තුන්වන ස්ථානයේ ගන්න දුව හෝ පුතාට ITN ආයතනයෙන් රුපියල් 2000ක මුදල් තියාගයක් හිමිවනවා කියලාත් කියන්නට ඕනේ. So we are ready to get started with our second round of questions at ITN Satara Smart Mind Quiz program. The second round of questions is somewhat like snakes and ladders. Hemum snakes and ladders selankala thiyenada? හොඳයි snakes and ladders වගේ තමයි අපේ දෙවන ප්‍රශ්න වාටේ අපි පටන් ගන්න සූදානම් වන්නේ. ඉතින් මේ ප්‍රශ්න වාටේ හැමෝටම ප්‍රශ්න තුනක් තියෙනවා. මේ ප්‍රශ්න තුනටම ඔයගොල්ලෝ හරියට උත්තර දුන්නොත් ලකුණු 25ව 3ක් ගන්න පුළුවන්. ඔබ මුලින්ම හොඳට බෝඩ් එක දිහා බලලා තෝරගන්න ඕනේ ඔබට වැඩිම ලකුණු ලබා ගන්න පුළුවන් ප්‍රශ්න කට්ටලේ තමයි තෝරගන්න ඕනේ. ඉතින් අපේ තසන්නේ දුව තමයි පළමු ප්‍රශ්න වාටේ ජයග්‍රහණය කළේ. ඉතින් තසන්නට අවස්ථාව තිබෙනවා ඔබ කැමති ප්‍රශ්න කට්ටලයක් තෝරගන්න හොඳට බෝඩ් එක දිහා බලලා වැඩිම ලකුණු ප්‍රමාණයක් ගන්න පුළුවන් ප්‍රශ්න කට්ටලේ තමයි තෝරගන්න ඕනේ. අපි හිතමු උදාහරණයක් හැටියට ඔබගේ පළමු ප්‍රශ්නය හරි ගියා. ඔබට ලකුණු 25ක් හිමිවනවා. දෙවන ප්‍රශ්නත් හරි ගියොත් තවත් 25ක් හිමිවනවා. හැබැයි දෙවන ප්‍රශ්නේ වැරදුනොත් නාදිගේ පල්ලෙහාට ගිහින් ඔබට ලකුණු 10ක් අඩු වෙනවා. තුන්වන ප්‍රශ්නෙත් වැරදුනොත් තවත් ලකුණු අඩුවීමක් සිද්ධ වෙන්නේ නැහැ. එතනම ඉන්නවා. හැබැයි හරි ගියොත් එතන තියෙන ඉනිමග දිගේ උඩට ගිහිල්ලා ඒ අදාළ ලකුණු ප්‍රමාණය තමයි ඔබට හිමිවන්නේ. ඉතින් හැමෝටම තේරුණාද කොහොමද උත්තර දෙන්න ඕනේ කියලා? All right, so I think everyone understands how to answer questions in our second round of questions. So we're going to start with our dear Tasanne. Tasanne ඔබට අවස්ථාව තිබෙනවා ඔබ කැමති ප්‍රශ්න කට්ටලයක් තෝරගන්න. තුන. Tasanne තෝරගන්නවා තුන්වෙනි ප්‍රශ්න කට්ටලේ. අපි බලමු එහෙනම් Tasanneට ලැබෙන පළවෙනි ප්‍රශ්නය මොකද්ද කියලා. KS යන කෙටි නාමයෙන් හඳුන්වන්නේ A. සාගර පලන්සූරිය මහතාය B. මාටින් වික්‍රමසිංහ මහතාය C. කුමාරතුංග මුනිදාස මහතාය A. A කියලා අපිට මන්ටම උත්තරේ ලබා දෙනවා. අපි බලමු තවත් අපර 6ක් ඉතුරු වෙලා තියෙනවා උත්තරේ හරියද කියලා අපි බලමු. උත්තරේ ලබා දෙනවා උත්තරේ හරිද වැරදිද කියලා කාලය අවසන් වෙනකොට නැවතත් ලබා දීලා තවත් ලකුණු 25ක් එකතු කර ගන්න ඔබට තව එක ප්‍රශ්නයක් ඉතුරු වෙලා තියෙනවා අපි බලමු මොකද්ද ප්‍රශ්නේ කියලා. ඒක දේශීය ශීරපාය සත්වයක් වන්නේ A. වවුලාය B. මුගටියාය C. හික්මීයාය C. C කියලා අපිට දුව උත්තර දෙනවා අපි බලමු උත්තරේ හරිද වැරදිද කියලා. කියලා නේපාලයේ රටේ දේශ සීමාවලට සම්බන්ධ නැති රටක් වන්නේ A. ඉන්දියාවයි B. පකිස්තානයයි C. චීනයයි B. B කියලා තමයි අපිට උත්තරේ හම්බ වෙන්නේ. අපි බලමු කාලය අවසන් වුණාම උත්තරේ හරිද වැරදිද කියලා. තමයි පුතා අපිට ලබා දීලා තියෙන්නේ ලකුණු 25ක් එකතු කර ගන්නවා. අපි බලමු එහෙනම් ඔබට ලැබෙන දෙවනි ප්‍රශ්නය කුමක්ද කියලා. නාමල් උයනෙහිවත් රෝස තිරිවානා කන්ද පිහිටියේ A. අනුරාධපුර ගල්කිරියාගම ප්‍රදේශයේය B. හම්බන්තොට වීරවිල ප්‍රදේශයේය C. කුරුණෑගල දොඩම්ගස්ලන්ද ප්‍රදේශයේය A.
ඒ කියලා අපිට උත්තරේ ලබා දෙනවා වායනක ඉක්මනට අපි බලමු උත්තරේ හරිද වැරදිද කියලා. निवेदि पिलुतर लबादी तवा लखनऊ बीसी पहा एक गाना तव एक प्रश्न कितना बाल मुखाद कियला मैथ्यू अभय सिंह मेवर ओलींपिक उलट इदिरी पात्वाने ए दुरादीवी में इसवाक संदहाय बी उसपैनी में इसवाक संदहाय सी पिहिनुम तारंग संदहाय ए कियला तमाय अपिट उत्तरे हम्ब वेला थियेन अपि बालमु काले वरुणाम उत्तरे हारिद वेरदिद कियला निवेदि पिलुतर निमेल अबादी निवेदि पिलुतर व्ययुते सी पिहिनुम तारंग संदहा तमाय निवेदि पिलुतर व्ययुते मेदवसर वेडी न्यूज़ हेम बलन्नेद आर्थिक पलवी प्राश्न देखट हट उत्तर लबादूनाट लभच प्राश्न तून अवसाने लखन एक देखा लखन पूर्वे सठान बेलाट इन अभी राश्मिनी दुआ राश्मिनी चित्रेलातीन अभी बालमु एक हतर पह हाकिन प्राश्न काटल कमती कुमन प्राश्न काटले तोरगान एक राश्मिनी तोरगान फलवेनी प्राश्न काटले अभी बालमु हेना राश्मिनी ठाबेन फलवेनी प्राश्ने कुमार कियला යකඩ ඇණයක එක් කෙළවරක සිට අනෙක් කෙළවරට තඹ කම්බියක් කොයිල් කම්බියක් උතා වියලි කෝෂයකට සම්බන්ධ කළ විට A එම ඇණය ඩයිනමෝවක් ලෙස ක්‍රියා කරයි B එම ඇණය චුම්බකයක් ලෙස ක්‍රියා කරයි C එම ඇණය උදාසීනව පවතී B B කියලා අපිට ඉක්මනටම උත්තරේ හම්බ වෙනවා අපි බලමු රශ්මිනිගේ උත්තරේ හරිද කියලා රශ්මිනීට ලකුණු 25ක් එකතු වෙනවා අපි බලමු රශ්මිනී දුවට ලැබෙන දෙවනි ප්‍රශ්නේ මොකක්ද කියලා රසකාරක වර්ග හා කෘතිම වර්ණක යොදා පිළියෙල කරන ලද ආහාර බහුලව අනුභව කරන අයට ඇතිවිය හැකි රෝගයකි A සරම්ප B පිළිකා C ඇපෙන්ඩිසයිටිස් B කියලා අපිට උත්තරේ ලබා දෙනවා අපි බලමු උත්තරේ මොකක්ද කියලා කාලය අවසන් වුණාම රශ්මිනී අපිට දීලා තියෙන්නේ ඉතින් තවත් ලකුණු 25ක් එකතු කර ගන්නවා ඔබට තව එක ප්‍රශ්නයක් ඉතුරු වෙලා තිනේ අපි බලමු ඒ මොකක්ද කියලා කුමාරදුංග මුනිදාසයන් විසින් රචනා කරන ලද නිර්මාණාත්මක ප්‍රබන්ධයක් වන්නේ A සුදෝ සුදුය B මගුල් කෑමය C අමල් බිසෝය B කියලා අපිට උත්තරේ හම්බ වෙනවා අපි බලමු තව තප්පර 7ක් ඉතුරු වෙලා තියෙනවා කාලය අවසන් වුණාම උත්තරේ හරියට වැරදිද කියලා අපි බලමු රශ්මිනී අපිට නැවතත් ඉතාමත් සාර්ථකව ලබා දීලා තියෙන්නේ. ඉතින් ඇයට ලැබෙන ප්‍රශ්න තුන අවසානයේ ලකුණු 144ක් කියලා ලකුණු පුවරුවේ සටහන් වෙලා තියෙනවා. මේ ළඟට ඉන්නවා අපේ දිනුලි දුව. දිනුලි ඔබට ඉතුරු වෙලා තියෙනවා 4 5 6 කියන ප්‍රශ්න කට්ටල තුන. ඔබ කැමති කුමන ප්‍රශ්න කට්ටලේ තෝරගන්නද? 4. හොඳයි. දිනුලි තෝරගන්නවා 4 වෙනි ප්‍රශ්න කට්ටලේ ඔබට ලැබෙන පළවෙනි ප්‍රශ්නය මෙන්න. පැරණි ප්‍රස්තාව පිරුලක් වන කිරි කලයට ගොම මුසු කලා වගේ යන යෙදුමින් අදහස් කරන්නේ A සෑම දෙයකටම එකම උපකරණයක් භාවිත කිරීමය B යම් ගැටලුවක් වෙනුවෙන් ඊට නුසුදුසු මෝඩ ප්‍රතිකර්ම කිරීමය C කරන ලද සියලුම හොඳ කැපි යන ලෙස ඉතා පහක් ක්‍රියාවක් කිරීමය B කියලා අපිට උත්තරේ ලැබෙනවා අපි බලමු තවත් අපර 6ක් ඉතුරු වෙලා තියෙනවා උත්තරේ හරියද වැරදිද කියලා බලමු නිවැරදි පිළිතුර නෙමෙයි ලැබිලා තියෙන්නේ නිවැරදි පිළිතුර විය යුත්තේ C ඒ කියන්නේ කරන ලද සියලුම හොඳ කැපියන් ලෙස ඉතා පහක් ක්‍රියාවක් කිරීම තමයි නිවැරදි පිළිතුර විය යුත්තේ ඔබට ලකුණු හම්බ වෙන්නේ නැහැ එම ප්‍රශ්නයට නායදිගේ පල්හැට ගිහලා ලකුණු 10ක් අඩු වෙලා තිනවා අපි බලමු ඔබට ලැබෙන දෙවනි ප්‍රශ්නය මොකක්ද කියලා දොන් පුල්ලේ වෙදරාළ අලුදෙනියේ බණ්ඩා සහ ශ්‍රී වික්‍රම සර්ව සිද්ධියන නම් වලින් හැඳින් වූ නිදහස් සටනේ ප්‍රධානතම සෙන්පතියකු වන්නේ A මොනරවිල කැප්පෙටි පොළ B ගොංගාලේ ගොඩ බණ්ඩා C වීරපුරන් අප්පු B ගොංගාලේ ගොඩ බණ්ඩා B කියලා තමයි අපිට උත්තරේ හම්බ වෙන්නේ අපි බලමු උත්තරේ හරිද වැරදිද කියලා. ඊළඟට පිළිතුර තමයි අපිට ලබා දීලා තියෙන්නේ අපි බලමු දැන් දිනුලි දුවට තව එක ප්‍රශ්නයක් ඉතුරු වෙලා තියෙනවා දෙවන ප්‍රශ්න වටේ මොකද්ද කියලා අපි දැන් බලමු. නොරොච්චෝලේ විදුලි බලාගාරයේ නෝට්ටු මුහුණතෙහි දැක්වෙන ශ්‍රී ලංකාවේ මුදල් නෝට්ටුව A රුපියල් 100 යේ නෝට්ටුවයි B රුපියල් 500 යේ නෝට්ටුවයි C රුපියල් 1000 යේ නෝට්ටුවයි A කියලා තමයි දිනුලි අපිට උත්තර දෙන්නේ අපි බලමු දිනුලිගේ උත්තරේ හරිද වැරදිද කියලා
නබි නායකතුමාගේ උපන්දිනය සැමරීම සඳහා ඉස්ලාම් භක්තිකයන් විසින් සමරනු ලබන්නේ ඒ හජ්ජි උත්සවය B රාමසාන් උත්සවය C මිලාද් උත්සවය B B කියලා අපිට උත්තරේ ලබා දෙනවා තව තප්පර 6ක් ඉතුරු වෙලා තියෙනවා මේ අවස්ථාවේ අපිට නිවැරදි පිළිතුර නෙමේ ලබා දීලා තියෙන්නේ නිවැරදි පිළිතුර විය යුත්තේ C මිලාද් උත්සවයේ තමයි නිවැරදි පිළිතුර විය යුත්තේ. ලකුණු හම්බ වෙන්නේ නැහැ මෙම ප්‍රශ්නෙට ලකුණු 10ක් අඩු වෙනවා. නායදිගේ පල්ලෙහාට ගිහිල්ලා දැන් ඔබට ලැබෙන දෙවනි ප්‍රශ්නය මෙන්න. වැල්වල සෑදෙන පළතුරක් නොවන්නේ A. මිදිය B. පැෂන් ෆෘට් ය C. නෙල්ලිය. නෙල්ලි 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 කියලා අපිට උත්තරේ ලබා දෙනවා. ඒ කියන්නේ C කියලා තමයි කියන්නේ. අපි බලමු උත්තරේ මොකද්ද කියලා කාලය අවසන් වුණාම. නිවැරදි පිළිතුර තමයි අපිට මේ අවස්ථාවේදී ලබා දීලා තියෙන්නේ පුතා. ඊළඟට ඔබට තව එක ප්‍රශ්නයක් ඉතුරු වෙලා තියෙනවා. අපි බලමු මේ ප්‍රශ්නේ මොකක්ද කියලා. ශ්‍රී ලංකාවේ රාජ ලාංඡනයේ සහ ජාතික කොඩියේ දක්නට ලැබෙන පොදු සංකේතයක් වන්නේ A. පුන්කලසයි B. බෝපත් හතරයි C. කඩුවක් රැගත් සිංහයයි. B. B කියලා තමයි අපිට උත්තරේ හම්බ වෙන්නේ. අපි බලමු කාලේ ඉවරුනාම උත්තරේ හරිද වැරදිද කියලා අපි බලමු. මේ අවස්ථාවේ අපිට නිවැරදි පිළිතුර නෙමේ ලබා දීලා තියෙන්නේ නිවැරදි පිළිතුර විය යුත්තේ C. කඩුවක් රැගත් සිංහයා තමයි නිවැරදි පිළිතුර විය යුත්තේ. හොඳයි ප්‍රශ්න තුන අවසානයේ තුලිත පුතාට ලකුණු ඍණ 5ක් විදියට තමයි ලකුණු පූර්වයේ සටහන් වෙලා තියෙන්නේ. තව එක ප්‍රශ්න කට්ටලයක් ඉතුරු වෙලා තිනවා අපේ යශෝදා දුවට. යශෝදා දුවට ඉතුරු වෙලා තියෙනවා 6 වෙනි ප්‍රශ්න කට්ටලය. අපි බලමු එහෙනම් යශෝදා දුවට හම්බ වෙන පළවෙනි ප්‍රශ්නය කුමක්ද කියලා. සිම්බාබ්වේ රට අයත් වන්නේ A. ආසියා මහද්වීපයට B. අප්‍රිකා මහද්වීපයට C. ඕස්ට්‍රේලියා මහද්වීපයට B. B. B කියලා අපිට උත්තරේ ලබා දෙනවා. අපි බලමු උත්තරේ හරිද වැරදිද කියලා කාලය අවසන් වෙනකොට. ඉවරක පිළිතුර තමයි අපිට ලැබිලා තියෙන්නේ. ඉතින් ලකුණු 25ක් එකතු කරගන්නවා. අපි බලමු යශෝදා දුවට ඊළඟට ලැබෙන දෙවනි ප්‍රශ්නය මොකක්ද කියලා. ශ්‍රී ලංකාවේ මුදල් නෝට්ටුවක ඇති අත්සන් දෙක යොදන්නේ A. මුදල් ඇමති හා ජනාධිපති යන දෙදෙනාය B. ජනාධිපති හා මහ බැංකුවේ අධිපති යන දෙදෙනාය C. මහ බැංකුවේ අධිපති හා මුදල් ඇමති යන දෙදෙනාය අපර 10ක් තියෙනවා A A කියලා යශෝදා දුව අපිට උත්තර දෙනවා අපි බලමු උත්තරේ හරිද වැරදිද කියලා තව තප්පර දෙකක් තියෙනවා ඊවස්සාවේ අපිට නිවැරදි පිළිතුර නෙමේ ලබා දීලා තියෙන නිවැරදි පිළිතුර විය යුත්තේ C මහා බැංකුවේ අධිපති හා මුදල් ඇමති යන දෙදෙනා තමයි නිවැරදි පිළිතුර තව එක ප්‍රශ්නයක් ඉතුරු වෙලා තියෙනවා අපි බලමු යශෝදාට හම්බ වෙන අවසාන ප්‍රශ්නය කුමක්ද කියලා මහා මාරී රෝගය බෝවන්නේ A මීයාගේ ඇඟේ වෙසෙන මැක්කන් වර්ගයකිනි B. සුනඛයන්ගේ ඇඟේ වෙසෙන කිනි තුල්ලන් වර්ගයකිනි C. පොත්පත් හෝ රෙදි අතර හෝ සිටින කාවුන් වර්ගයකිනි C. C. C කියලා යශෝදා දුව අපිට උත්තර දෙනවා අපි බලමු උත්තරේ හරිද වැරදිද කියලා නිවැරදි පිළිතුර නෙමේ මේ අවස්ථාවේ අපිට ලබා දීලා තියෙන නිවැරදි පිළිතුර විය යුත්තේ A. මීයාගේ ඇඟේ වෙසෙන මැක්කන් වර්ගයක තමයි නිවැරදි පිළිතුර විය යුත්තේ. ඉතින් අපේ දුවල පුතාල හැමෝම උත්තර දීලා අවසන්. යශෝදා දුවට ප්‍රශ්න තුන අවසානයේ ලකුණු ඍණ 32ක් විදියට ලකුණු පූර්වයේ සටහන් වෙනවා. With that we have come to the end of our second round of questions. We're going to see who has won today's ITN Satra Smart Mind Quiz program in just a bit. You're here with us at the ITN Satra Smart Mind Quiz program and we have come to the end of our program for today and I have with me the results of our second and final round and with a whopping 160 points our dear Thassa Neha has emerged victorious today at ITN Satra Smart Mind she came the winner of our selection round our first round as well as our second round I think ape Thassa Neha ada dine ITN Satra Smart Mind wedasatahane jayagrahikawa bawata patthala thiyenawa ithin hemadaama wagema apith ekak
सतर समूह सेवावे सभापति सतर प्रधान कर्तृ अपे चांद सोम पेरेरा महत्या इतम गौरव आराधना करानी अन्न किए दुअट तत्पी आराधना करना वेदिकावट इन किल रुपया दस दहसक मुदाल त्याग आगतीनो चांद सोम पेरेरा महत्यागे आते ओबट ඉතින් ඔබට ලැබිච්ච ප්‍රශ්න සියල්ලටම හරි උත්තර ලබා දීලා අද දින ඉතාමත් සාර්ථකව ITN 17 Smart Mind වැඩසටහන තසන්නේ දුව ජයග්‍රහණය කරලා තියෙනවා. ඉතින් අපි හැමෝගෙම සුබ පැතුම් එක්කනවා. ඒ වගේම අනිත් දුවල පුතාලත් හොඳට උත්තර දුන්නා. ඉතින් චන්දසුම පෙරේරා මහත්තයා තෑගි භෝග ගොඩක් අරගෙන තමයි අද වේදිකාවට ඇවිල්ලා ඉන්නේ ITN එකේ අපේ දුවල පුතාලා හැමෝටම. අද දින ITN 17 Smart Mind වැඩසටහන ජයග්‍රහණය කළ තසන්න දුවට ITN අපිනුත් පුංචි තෑග්ගක් තියෙනවා රුපියල් 5000ක මුදල් තෑග්ගක් මගේ අතේ තියෙනවා තසන්න දුවට ඉතින් ඉතාමත් සාර්ථකව අද වැඩසටහනට මුහුණ දුන්නා ඉතාමත් කොන්ෆිඩන්ට්ව ප්‍රශ්න සියල්ලටම නිවැරදි පිළිතුරු ලබා දුන්න තසන්න දුවට අපි හැමෝගෙම සුබපැතුම් එක්කන ගමන් රුපියල් 5000ක මුදල් තෑග්ගක් congratulations to you from all of us at ITN very well done congratulations once again මීළඟට දෙවන ස්ථානෙට පත්වෙච්ච අපේ රශ්මිනි දුවේ ඉන්නවා ඊළඟට එහා පැත්තේ රුපියල් 3000ක මුදල් තෑග්ගයක් තියෙනවා ITN අපි හැමෝගෙම congratulations to you as well and of course our third place today Vayanaka Vayanakaටත් තියෙනවා මල් ළඟ මුදල් තෑග්ගයක් රුපියල් 2000ක මුදල් තෑග්ගයක් Vayanaka පුතාට congratulations from all of us at ITN So with that we have actually come to the end of our ITN 17 Smart Mind program for today. I'm sure you all learnt a lot. I'm sure all our little girls and boys here learnt a lot as well and I'm sure they'll do their exam very well. Your grade 5 scholarship exam. So all the best to all of you for that as well. I think obath kemathi nam ITN 17 Smart Mind වැඩසටහනේ මේ පුංචි දුවල පුතාලා වගේ තරඟකරුවෝ තරඟකාරියක් වන්නට ඔබටත් පුළුවන්. ඕනෑම සතර පුවත්පතක් අරගෙන එහි තිබෙනවා කූපන් පතක්. ඒ කූපන් පත පුරවලා සතර ආයතනයට එවෝතින් ඔබටත් පුළුවන් ITN 17 Smart Mind වැඩසටහනේ මේ වගේ තරඟකරුවෝ තරඟකාරියක වන්නට. So with that we are ready to go home for today. We do hope that you will join with us next week as well and hope to you would have a fantastic week ahead and we'll be sure to see you next time as well. This is goodbye from us for today.